ආයිබෝවන් ඔබ එකතු වී සිටින්නේ Vision Edu ශ්‍රී ලංකා අපගේ YouTube නාලිකාව සමගින් මෙවර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින අතිරේක සිංහල සාහිත්‍ය විෂය හදාරන දුවදරුවන් වෙනුවෙනුයි මම අද කාලය වෙන් කරගන්නේ. අද දවසේ මා සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන්නේ ගොඩක් දුවදරුවෝ මගෙන් ඉල්ලා සිටියා මේ පිළිබඳ සාකච්ඡාවක් සිදු කරන ලෙසට. අද මා සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන්නේ ඇන්තන් චෙකොව් විසින් විරචිත වැළපීම නම් වූ කෙටි කතාව පිළිබඳ. ඔබේ පෙළ පොතේ සඳහන් වෙන බොහොම රසවත් කෙටි කතාවක් විදියට මේ ඇන්තන් චෙකොව් විසින් විරචිත වැළපීම නම් වූ කෙටි කතාව හඳුන්වා දෙන්න පුළුවන්. මේ සිංහලයට පරිවර්තනය කර තිබෙන්නේ අමරදාස වීරසිංහ නමැති ලේඛකයා විසින්. දුවදරුවෝ මේ වැළපීම කෙටි කතාව කියවන්න ඇති. මේක අයිති වෙන්නේ ශ්‍රේෂ්ඨ රුසියානු සාහිත්‍යයට. ශ්‍රේෂ්ඨ රුසියානු සාහිත්‍යයේ ශ්‍රේෂ්ඨ ගත්කතුවරයෙකු වන ඇන්තන් චෙකොව් මේ රචනා කර තිබෙනවා. ඔබ රුසියානු සාහිත්‍ය ප්‍රිය කරන කෙනෙක් නම් ඔබ රුසියානු සාහිත්‍යයේ ගුණ සුවඳ හඳුනනවා නම් ඔබට નિસર્ගයෙන්ම හඳුන ගන්න පුළුවන් රුසියානු ජන සමාජය. එකල රුසියානු ජන සමාජයේ බෙලාගෙන පැවති ඒ දුක්ඛිත ස්වභාවය, ඒ පාලන රාමුන්හි ස්වභාවය ඔබට අවබෝධ කරගන්න පුළුවන්. වැළපීම කෙටි කතාව තුළිනුත් අපිට යම් ආකාරයක අවබෝධයක් ලබා ගන්න පුළුවන්. කවුද මේ වැළපීම කෙටි කතාවේ ඉන්න ප්‍රධාන චරිතය? වැළපීම කෙටි කතාවේ අපට හමු වන ප්‍රධාන චරිතය තමයි ඉයෝනා නැමැති කරත්තකරුවෙකු. ඉයෝනා නැමැති කරත්තකරුවෙකු තමයි අපට මුණ ගැසෙන ප්‍රධාන චරිතය. ඉයෝනා පටපොව් රුසියානු නාමයක්. ඔහුගේ පුතෙකු උණ රෝගයක් සෑදී රෝහලේ මරණයට පත් වී තිබෙනවා. ඔහුගේ නම කුෂ්මා. මම මේ කතාව සරලව ඔබට ඉදිරිපත් කරන්නේ. ඉයෝනා පටපොව් නැමැති දුගී දුප්පත් අසරණ කරත්තකරුවාගේ එකම පුත්‍රයා වූ කුෂ්මා උණ රෝගයක් සෑදී මරණයට පත් වෙලා තිබෙනවා. අකල් මරණය. ඉතින් මේ ඉයෝනා තමාගේ පුතු අහිමිවීමේ ශෝකයෙන් යුතුව තමන්ගේ ජීවිතය ගත කරනවා. ඔහු තමාගේ ඒ දුක බෙදා ගැනීමට දරන උත්සාහය තමයි කෙටි කතාව පුරාම ගලාගෙන යන්නේ. පුතු අහිමිවීමේ වේදනාව, ඒ ශෝකාලාපය තවත් බාහිර පාර්ශවයක් වෙත කීමට දරන උත්සාහය තමයි මෙම කෙටි කතාවේ අත්දැකීම බවට පත් වී තිබෙන්නේ. දුවදරුවෝ මේ කෙටි කතාව කියවලා ඇති. බලන්න ඉයෝනා කොච්චර උත්සාහ කරනවද? වචන අමුණනවද? තමාගේ පුතු අහිමිවීමේ වේදනාව අනේකාහට ප්‍රකාශ කිරීමට. අපි අතර කියමනක් පවතින ඔබට යම් දුකක් ඇත්නම් එය සිතෙහි ධාරණය කරගන්නේ නැතිව එය යම් බාහිර පාර්ශවයකට ප්‍රකාශ කිරීමෙන් ඔබ සතු දුක යම් පමණකට තුනී වෙනවා. ඒක යම් ආකාරයක මානසික අවශ්‍යතාවයක් ලෙසත් අපට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් ඉයෝනා ආදරණීය පියෙක් හිතන්න ඔහුගේ එකම පුත්‍රයා අකාලේ මරණයට පත් වුණාම ඔහුට ඇතිවෙන කම්පනය කෙබඳුද? එම කම්පනය බෙදා හදා ගත යුතුයි. ඔහු තව කෙනෙක්ට ප්‍රකාශ කළ යුතුයි. එහෙත් මේ කෙටි කතාවේ අපිට සම්මුඛ කරන කාරණාව කුමක්ද? අන්න එයයි ඔබ ධාරණය කරගත යුත්තේ, ਵਿਚාර ලිවිය යුත්තේ ඒ ඇසුරෙන්. මම කැමති මේ කෙටි කතාවේ ධාරණාව මෙලෙස සංකල්පගත කරන්න, සූත්‍රගත කරන්න. නූතන ධනේශ්වර පාලන රාමුව තුළ මිනිසා තවත් මිනිසෙකුගේ හැඟීම් හමුවේ අනුකම්පා සහගත නොවන ආකාරය, තවත් මිනිසෙකුගේ හැඟීම් අහිමිවීම හමුවේ කාලය මිඩංගු නොකරන ආකාරය, මිනිස්සු කොයිතාක් දුරට යාන්ත්‍රිකව හැසිරෙන ආකාරය, අනෙකාගේ දුකෙහිදී අනෙකාගේ සතුටෙහිදී සවන් යොමු නොකරන ආකාරය තමයි මේ කෙටි කතාවෙන් අප වෙත ඉදිරිපත් කරන ධාරණාව. මේ ධනේශ්වර රාමුව ඇතුලේ අපි යම් තරඟකාරී ජීවිතයකට හුරු වෙලා තියෙනවා. අපි උදේ නැගිට වෙලාවෙ ඉඳලා හවස් වරුව වෙනකන් තරඟයක්. නොනවත්වා සිටින තරඟයක මේ සමාජයේ මමත්වයෙන් පිරීලා මමය මාගේය කියන අර්ථකථනයන් තුලින් මේ සමාජයේ බහුල වෙලා තියෙනවා. එවැනි සන්දර්භයක අපිට අවකාශයක් නැහැ යම් බාහිර පාර්ශවයක දුක්ඛඳෝනාවන්ට ඇහුම්කන් දීමට. අවකාශයක් නැහැ වගේම අප ඊට පෙළඹෙන්නේ.
ඔබට පැහැදිලි ඇති. අනෙකාගේ දුක වෙනුවෙන් සංවේදී නොවන අකෘතඥ මිනිස් සමාජයක් පිළිබඳව තමයි මේ කෙටි කතාවේ අප වෙත ඉදිරිපත් කරන්නේ. අනෙකාගේ දුක නොවිමසන, අනෙකාගේ දුක කෙරෙහි සංවේදී නොවන, අඩුම තරමින් අනෙකාගේ දුක කෙරෙහි සවන් දීමට Tamanගේ සවන් මාත්‍රයක් හෝ ලබා නොදෙන, තමාගේ සවනත යොමු නොකරන බොහොම යාන්ත්‍රික කරුණාවක් නොමැති මිනිස් සමූහයා පිළිබඳව තමයි අප වෙත ගෙනහැර දක්වන්නේ. ඇයි මම මේ ධනේශ්වර සමාජය කියලා අර්ථකථනය කළේ? මේ ධනේශ්වර සමාජය ඇතුලේ අපි පොදු කුලකයක් බවට පත් වී නැහැ. අපි මමත්වයෙන් වෙලිලා, අපි මමත්වයේ තුල සිරගත වෙලා, අපි මොකක්දෝ දෙයක් ලුහු බැඳ යන කොට්ටාසයක් බවට පත් වී තිබෙනවා. ඉතින් වැළපීම කෙටි කතාව බැලු බැලමට ඔබට හිතෙයි මේ තාත්තා කෙනෙක් පුතාව අහිමි වීම නිසා වැළපෙනවා. තමාගේ දුක කියාගන්න විදිහක් නැතුව. හැබැයි ඔබ ගැඹුරට කිඳා බැහැලා කෙටි කතාව විචාරය කරන කෙනෙක් නම්, ඔබ කෙටි කතාව ගැඹුරින් ස්පර්ශ කරන කෙනෙක් නම්, ඔබ ධාරණය කරගත යුත්තේ අර මම කලින් සංකල්පගත කරපු ඒ ධාරණාව. අනෙකාගේ දුක හමුවේ අකාරුණික වන, ඇහුම්කන් දීමට යහුසුළු නොවන ආත්මාර්ථකාමී මිනිස් සමූහයා පිළිබඳව තමයි මේ කෙටි කතාවේ අප වෙත ගෙනහැර දක්වන ප්‍රධානතම ධාරණාව. ඊට පරිබාහිරව පියෙකු වශයෙන් තම දරුවා හිමිවීමේ වේදනාව, එම වේදනාව සමනය කර ගැනීමට දරන උත්සාහය ඊට පරිබාහිරව අප වෙත සම්මුඛ කරනවා. අවසානයේදී මේ කෙටි කතාවේ ගෙනහැර දක්වනවා ඔබගේ දුක අසන්න මිනිසෙකුම ඉදිරිපත් නොවේ. ඇතැම් විටක ඔබගේ දුක ප්‍රකාශ කිරීම සඳහා ඔබ ගසක් හෝ මලක් තෝරගනීවි. යම් අභෞතික වස්තුවක්. නොපෙනෙන දෙවි කෙනෙකුන් තෝරා ගනීවි. ඉයෝනාට සරණක් වී තිබෙන්නේ ඔහුගේ ජීවිකාව සපයන අශ්වයා. ඔහු අවසානයේ තීරණය කරන අශ්වයා ගාවට ගිහිල්ලා තමාගේ පුතු මියගිය ශෝකාලාපය අශ්වයාට හෙළිදරව් කිරීමට. ඒ තුලින් ඇන්තන් චෙකොව් යම් ආකාරයකට අප ජීවත් වෙන සමාජය සියුම් උපහාසයකට ලක් කරනවා. මිනිසාගේ දුක කෙරෙහි සංවේදී නොවන වාතාවරණයක මිනිසාගේ දුක කෙරෙහි සංවේදී වන්නේ තිරිසන් සත්වයෙකු. බලන්න ඇන්තන් චෙකොව් සදේ උපහාසාත්මකව මිනිස් සමාජය වෙත එල්ල කරන ප්‍රහාරයේ කෙබඳුද මේ කෙටි කතාව ඇතුළේ. අපි ඉතාම ඉක්මනින් කෙටි කතාවේ තෝරාගත් දෙබස් කාණ්ඩ වර්ණනා කිහිපයක් වෙත අවධානය යොමු කරමු. කෙටි කතාව එක තැනක මෙලෙස සඳහන් වෙනවා. වීදියේ දැල්ලුණු පහන් සිසාරා ඝන හිම කැට වැටෙමින් ගෙවල්වල පියසිත අශ්වයන්ගේ පිටවලුත් මිනිස්සුන්ගේ උරහිසා හිස් මැසුමුත් වසාගෙන තුනී තට්ටුවක්ව පවති. අපි දන්නවා රුසියානු සමාජයේ බොහොම ශීත ඍතුවකට උරුමකම් කියන රටක්. දැන් මේ වර්ණනාව හොඳින් බලන ඔබට පෙළපොතේ හොයාගන්න පුළුවන්. මින් සංකේතවත් කරන්නේ කුමක්ද? තමාගේ දරුවාගේ අකල් මරණය නිසා වියෝවට පත්වෙච්ච ඉයෝනාට සීත ඍතුව එතරම් බාධකයක් නොවේ. සීත ඍතුව ඔහුට දුකක් නොවේ. මා නැවත අවධාරණය කරන්නම්. ඔහු ඉන්නේ හිම කන්දක් කඩා වැටුණත් ඉන් ගැලවීමකට උවමනාවක් නැත්තෙකුමෙනි. හිම කන්ද නැමැති දුක පුතා අහිමිවීම නැමැති දුකට වඩා අල්පයි. එනිසා පුතු අහිමිවීමේ දුක විසින් මේ සීත ඍතුවේ වින්දිතේකු බවට පත්වීම කියන දුක යටපත් කරලා තිබෙන්නේ. ඔබට පරිසරයේ බලපෑම එල්ල වෙන්න පුළුවන්. නමුත් ඒ දුකක් නොවේ. හැබැයි ඔබේ සමීපතමෙක් ඔබගෙන් වෙන්වීම ඔබට උසුලාගත නොහැකි වේදනාවක් අත්පත් කර දෙනවා. මා ගමන් කරන ඊළඟ අවස්ථාවට මේ කුලී රත රියදුරා ඊටාම දුගියා ඉයෝනාගේ රථයට ගොඩ වෙනවා යම් පුද්ගල කොට්ටාශයක්. පළමුව ඔහුගේ රථයට ගොඩ වෙනවා යුද හමුදා නිලධාරියෙක්. ඔහු බොහොම අකාරුණිකයි, දණ්ඩ ව්‍යුහයෙන් යුක්තයි. ඉයෝනාට බොහොම සැඩපරුෂ විදිහට කතා කරන්නේ. ඔහුගේ හමුදා නීතිය ඔහු ප්‍රකාශ කරනවා විය යුතුයි ඒ රථේ ගමන් කරද්දී. ඉයෝනා තතනනවා, මුමුණනවා තමාගේ දුක ඒ මගියා සමග බෙදා හදා ගැනීමට. හැබැයි ඔහු නොවේහි එකදු වචනයක් හෝ තමාගේ මුවින් තෙපලන්නේ. මම එක තැනක් ඔබට පෙන්වන්නම්. මෙලෙස හමුදා නිලධාරියා බැනවදිනවා. කොහෙද යකෝ යන්නේ? දකුණට. උඹ දක්කන්න දන්නේ නැහැ. දකුණෙන් ඵලයන්.
වාහනයක් තුලින් රියකරුවෙක් ඔහුට ශාප කරයි. ඒ වගේම ඉයෝනා එක අවස්ථාවක උත්සාහ දරනවා මෙලෙස තමාගේ දුක විවරණය කිරීමට. ඉයෝනාට උවමනා වූයේ පුතා මල බව ඔහුට කීමටය. එහෙත් භීතිය නිසා දිව නොනැමේ. ඉයෝනා විරිත්තමින් සිනාසී අමාරුවෙන් රළු හඬකින් කතා කරයි. මගේ පුතා මේ සුමානේ මැරුණා. මොනවා වෙලාද මැරුණේ? සන්නිපාත උනේ කියලා දවස් 3ක් ඉස්පිරිතාලේ හිටියා. ඒත් මැරුණා. අපේ කරුමේ තමයි. දැන් ඔහුගේ අර ආභ්‍යන්තරික දුක හමුදා නිලධාරියාට ප්‍රකාශ කරනවා. ඔබ විශ්වාස කරන්න හමුදා නිලධාරියා ඔහු සමග අකණ්ඩ සංවාදයක නිරත වන්නේ නැහැ. අඩුතරමේ ඉයෝනාගේ සිත සනසන එකදු වදනක් හෝ ඔහුගේ මුවෙන් පිටවන්නේ නැහැ. ඔහු ඉයෝනාට බැනවදිනවා. ඔහු ඉයෝනාට අවලාද කරනවා. බලාගෙන ඵලයන් යකෝ උඹ මැරිලද බොල නාකියෝ යන වදන් තුලින්. ඊටාම අකෘතඥ ස්වභාවය ඔබට හඳුනා ගන්න පුළුවන්. ඊළඟට යෝනාගේ රථයට ගොඩවන්නේ ඔහුගේ පුතාගේ වයස හා සමාන සෙල්ලක්කාර තරුණයන් පිරිසක්. බැලේ නර්තනයේ යෙදෙන, බීමතින් හැසිරෙන, රුසියානු ධනපති සමාජයේ නියෝජනය කරන ජේත්තුකාර යම් අලසකාරී ගති පැවතුම් සහිත නාස්තිකාර චරිත ලක්ෂණයන්ගෙන් අනුවුණ තරුණයන් පිරිසක්. මොවුන් ඉයෝනාගේ රථයට ගොඩ වෙනවා. ඉයෝනාට දැඩි ලෙස වාග් ප්‍රහාර එල්ල කරනවා. ඉයෝනාට අපහාස කරනවා. ඔහු උපහාසයට ලක් කරනවා. ඔහුගේ වයස නිසා ඇති වී තිබෙන කුදුභාවය ප්‍රශ්න කිරීමකට ලක් කරනවා. අපි අවස්ථා කිහිපයක් බලමු. නාකිරාල උඹේ තොප්පියේ හැටි මුළු පීටර්ස්බර්ග් නුවරම නෑ ඔච්චර කබල් තොප්පියක් හොයාගන්න. උඹ ගමන එහෙම් පිටින්ම යන්නේ මේ විදියටද? ඈ මිනිහෝ. උඹට මුකුත් ඕනෑ වෙලාද? ඔහොමද මිනිහෝ දක්කන්නේ? ඔය කසේ ටිකක් පාවිච්චි කරපන්. යමන් යකෝ යමන්. ඕක හොඳ හැටි දීපන්. මේ තරුණයන්ගේ අවලාද ඉයෝනාට දැඩි දුකක් ඇති කරන්නේ නැහැ. මොකද යෝනාගේ දුක වෙලී පවතින යෝනාගේ හදවත වෙලී පවතින්නේ මේ තරුණයන්ගේ හිස් අවලාද වලින් නෙමෙයි. කුෂ්මා නැමැති තමාගේ පුතු අකාලේ වුණ රෝගයට ලක්ව ස්පිරිතාලේ මිය යෑමේ සංසිද්ධියයි ඔහුගේ හිතේ වෙලී පවතින. ඒ නිසා ඔහුට මේ ප්‍රබල දුකක් නොවේ. ඔහු මෙලෙසේ තරුණයන් හමුවේ තමන්ගේ දුක ප්‍රකාශ කරනවා. මගේ පුතා මලේ මේ සුමානේ. එතකොට බලන්න ඉතාම අකාරුණික විදිහට අර තරුණයන් පවසන ප්‍රකාශය. අපි කවුරුත් මැරෙනවා. තරුණයන් අතර සිටි කුදා සිත්පිත් නැති ලෙස පවසයි. මේ මිනිහා අපි කොයි වෙලාවෙ එක්ක යාවිද? එකෙක් අසත් තවකෙක් පිළිතුරු දෙයි. එහෙනම් මිනිහාගේ බෙල්ලට පොඩ්ඩක් කුත්තු කරනවා. මං හිතන්නේ ඔබට පැහැදිලි. ඒ තරුණයන් බොහොම සෙල්ලක්කාර වංශක්කාර සමාජ පන්තිය නියෝජනය කරනවා. ඔවුන් මදුවිත පානය කරනවා, මුදල් නාස්ති කිරීම කරනවා, තරුණයන් ආශ්‍රය කරනවා. ඔවුන් දෙමාපියන් සමග ඍජු අන්තර් සම්බන්ධතාවක් පවත්වන්නේ නැහැ. බොහොම සෙල්ලක්කාර ජීවිත ගත කරන්නේ. ඔවුන්ගේ පියා හා සමාන ඉයෝනා පිළිබඳව ඔවුන්ගේ හිතේ ඇතිවන්නේ අනුකම්පා ස්වරූපයක් නොවේ. යමෙක්ට තර්ක කරන්න පුළුවන් ලාංකේය සමාජ සංස්කෘතිය ඇතුලේ අපි දෙමාපියන් සමග යම් සංස්කෘතික සබැඳියාවක් පවත්වනවා. හැබැයි මේ වැළපීම ලියවිලා තිබෙන්නේ රුසියානු සමාජ සන්දර්භයක. ඒ නිසා දරුවන් දෙමාපියන් අතර පවතින සංස්කෘතික ගනුදෙනුව වෙනස් නේද කියලා කෙනෙක්ට ප්‍රශ්නයක් නගන්න පුළුවන්. ඔව් ඔබ නිවැරදි. නමුත් ඕනෑම සමාජයක පොදු ධර්මතාවක් තමයි අපි යම් පමණකට වැඩිහිටියන්ට ගරු කළ යුතුයි. ඔහු හෝ ඇය කුමන වෘත්තියක් අනුගමනය කළත්. ඒ නිසා ඉයෝනාගේ රථයට ගොඩ වුණු මෙම තරුණයන්ගේ ක්‍රියාකලාපය ප්‍රේක්ෂකයන් නැත්තම් මේ කෙටි කතාව කියවන පාඨකයන් විදිහට අපට ඇති කරන්නේ ප්‍රබල කම්පනයක්. ඉන් අනතුරු ඉයෝනා ගමන් කරන්නේ රතගාල වෙත. ඔහු එහිදී උත්සාහ කරන රතගාලේ හිමිකරුවා වෙත තමාගේ දුක කියා පවසන්න. තමාගේ දුක පවසන්න, දුක තුනී කරගන්න, දුක බෙදා හදා ගන්න. හැබැයි ඔහුට සවන් දෙන්නේ නැහැ. ඔහු මෙලෙස කතාව ආරම්භ කරනවා. මේ මල්ලි, උඹ දන්නවාද මගේ පුතා මැරිලා දැන්? උඹට ඇහුණද මේ සුමානි ස්පිරිතාලේ? ඒක දිග කතාවක්. දැන් ඉතින් කුෂ්මා ඉයෝනි ඉවරයි. එයා අපට ජීවත් වෙන්න ඉඩ හැරලා ගියා.
එයා නම් ඩොග් ගාලා කම්මුතු වුණා. හිතපන් ඔන්න උඹට පොඩි පැටියෙක් හිටියා. ඔහු රතගාලේ සිටින රතහිමියාට තමාගේ දුක පැවසීමට උත්සාහ කරද්දී ඔහු කනකට මායිම් කරන්නේ ඔහු නින්දට වැටෙනවා. ඔහු හා සමාන තවත් මිනිසෙකුගේ දුකක් කියාගෙන ඉද්දී ඊට සවන් යොමු කිරීමේ කාරුණික ගුණාංගයක් ඔහුට නැහැ. ඔහුට නින්ද ලොකු වුණා. අවසානයේ කිසිදු මිනිසෙකු ඔහුගේ දුක නොඅසන තැන යෝනා යොමු වෙන්නේ අශ්වයා වෙත. ඔහු මෙලෙස පවසනෝ තමාගේ ජීවිකාව සපයන අශ්වයාට. මා නැවත ඒ උච්චාරණය කරන්නම්. ඔන්න ඔබට පොඩි පැටියෙක් හිටියා. ඌ හිටි හැටියෙම උඹව අතෑරලා ගිය එකයි දුක. නොවේද බොල. ඔහු අශ්වයා සමග අල්ලාප සල්ලාපේ දෙනවා. අශ්වයා පිදුරු කනවා. අශ්වයා යෝනාට සවන් දෙන ස්වරූපයක් කෙටි කතාව තුළ අපට යම් ආකාරයක සංකල්ප රූපාත්මකව මවනවා. ඒ නිසා ඔබ ධාරණය කරගන්න යෝනාගේ රතයට හමුදා නිලධාරියෙක් යම් සෙල්ලක්කාර තරුණයන් පිරිසක් ගොඩ වෙනවා. ඔවුන් යෝනාට සවන් දෙන්නේ නැහැ. ඔවුන්ට ඔවුන්ගේ රාජකාරිය ලොකු වුණා. තරුණයන්ට යෝනා විසුලුවක් බවට පත් වුණා. ඒ වගේමයි රතගාලේ රත හිමිකරුවා ඔහුට ඔහුගේ නිନ୍ଦ ප්‍රමුඛභාවයට පත් වුණා. ඔහු මොහොතක්වත් අවදි වී යෝනාට සවන් දුන්නේ නැහැ. ඒ නිසා යෝන අවසාන විකල්පයේ ලෙස යොමු වන්නේ තමාට ජීවිකාව සපයන අශ්වයා වෙත. ඔහු අශ්වයා සමග අල්ලාප සල්ලාපේ යෙදෙනවා. ඉතින් බැලු බැල්මට මේ කෙටි කතාව බොහොම සරල කෙටි කතාවක් ලෙස ඔබට හඳුනා ගන්න පුළුවන්. මේ කෙටි කතාවේ සමාජයට අප ලබා දෙන නැත්නම් මේ කෙටි කතාවෙන් සමාජයට ලබා දෙන පණිවිඩය සමාජ පුරුෂාර්ථය තමයි අනේකා කෙරෙහි අකෘතඥ වන සමාජ සන්දර්භයක මිනිසුන් හුදකලා වන ආකාරය, මිනිසුන් ආභ්‍යන්තරික වශයෙන් විලාපයන්ට ලක්වන ආකාරය තමාගේ දුක බෙදා ගැනීමට නොහැකිව. අපි දන්නවා අකල් මරණ කියන කාරණාව අලුත් සමාජ සංසිද්ධියක් නොවේ. මරණයන් සෑම විටම අපට ඇති කරන්නේ දරාගත නොහැකි වේදනාවක් මේ පෘථග්ජන ජීවිතයේ ඇතුලේ. ඒ නිසා අපට සිදු වෙනවා අපගේ දුක බෙදා හදා ගන්න. අපට දුක බෙදා හදා ගැනීමට සුදුසු පාත්‍රයක නොමැති විට අප තුළ යම් පමණකට ප්‍රතිමාන විරහිත ගතියක් උත්පන්න වෙනවා. අපට සමාජය පිළිබඳ හිස් හැඟීමක් උත්පන්න වෙනවා. සමාජයට තමා අවදගත් යන හැඟීම උත්පන්න වෙනවා. කෙසේ වෙතත් මෙහිදී යෝනා ජීවිතේ නැති කරගන්න තීරණය කරන්නේ නැහැ පුතා හිමි වූ පළියට. ඔහු දුක සමනය කරන්න තීරණය කරන්නේ අශ්වයා ගාවට ගිහිල්ලා. ඒ නිසා ආදරණීය දුවේ පුතේ වැළපීම කෙටි කතාව ඔබ කියවන්න රස විඳින්න. එහි මතුපිට අර්ථය ඔබ ධාරණය කරගන්න ගමන් ඉන් ප්‍රකාශිත මේ ගැඹුරු සමාජාර්ථයත් ඔබ කියවීමට ලක් කරන්න. ඔබේ විචාර තුල සඳහන් කරන්න. ධනේශ්වර සමාජ ක්‍රමයක් තුල තරඟකාරී වාතාවරණයක මිනිසා මමත්වය ලුහුබඳින අවධියක අනේකා කෙරෙහි සංවේදී නොවීම, අනේකාට ඇහුම්කන් නොදීම තුල යම් ආභ්‍යන්තරික දුකින් පෙළෙන මිනිසුන් තවත් පීඩාවට පත්වන ආකාරයේ ඉච්ඡාබංගත්වයට පත්වන ආකාරය තමයි මේ කෙටි කතාවේ අප වෙත ගෙන හැර දක්වන්නේ. අවසානයේ සතෙකුට දුක පැවසීම හරහා මිනිස් සමාජයේ යම් සදේ උපහාසයකට ලක් කර දී තිබෙනවා. ඒ නිසා දුවේ පුතේ ඉදිරි පාඩම්නුත් සාකච්ඡා කරන පොරොන්දුවෙන් සමුගන්නවා. අදට ඔබ සියලු දෙනාට ආරාධනා කර සිටිනවා විෂන් එඩියු ශ්‍රී ලංකා සමග එකතු වන්න. අපගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. ඔබ සැමට ජය.